පෑයෙන් පෑය පුවත් අරන්ගෙන අපේ YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. පන්සල් වහලා, ස්පයරලා, නව සෞඛ්‍ය මාර්ගෝපදේශ විද්‍යාත්මක වෙන්නේ නැති. නව සෞඛ්‍ය මාර්ගෝපදේශ යටතේ පන්සල් ඇතුළු ආගමික ස්ථාන වසාදමා ස්පා සහ බාර් විවෘත කරේ කෙසේදයි මාධ්‍යවේදී චමුදිත සමරවික්‍රම ප්‍රකාශ කරයි. හිරු රූපවාහිනී පත්තරේ විස්තරේ වැඩසටහනේදී ඔහු පැවසුවේ මේ ආකාරයේ සංචරණ සීමා මාර්ගෝපදේශයන් සකස් කරන්නේ කවුරුන්දයි ප්‍රශ්නයක් ඇති බවයි. ස්පා විවෘත කරන්නට තරම් එය අත්‍යවශ්‍ය තැනට ආවේ කෙසේදයි ගැටලුවක් ඇතයිද ඔහු සඳහන් කළේය. කෙසේ නමුත් පන්සල් පල්ලි වසා දමා ස්පා විවෘත කිරීමට කුමක් හෝ විද්‍යාත්මක පදනමක් තිබිය හැකි බවද ඒ මහතා තවදුරටත් පැවසීය.